අපේ හරක් පට්ටිය බං උඹ දන්නවනේ. ඔව් ඉතින් කියවන්කෝ. උඹ කියන්න මං උදේ පාන්දරම මචං යනවා ගම පට්ටියට. අපේ සීයාගේ පරණ කණ්ණාඩි දෙකක් තියෙනවා. මං ටිකක් දාගෙන ගියේ. අම්මට උඩු ගොප්ලු යකා පෙවුණා කියහන්කෝ. ඒ මරුනේ බං එහෙනම්. උඹ කියන්නේ ඒකට යක්කු අමනුෂ්‍යයෝ ඔක්කොම පේනවා. ඊ එහෙනම් අපිට රං කෙපිට ගන්න පුළුවන් නේ බං. පුළුවන්. ඒක තමයි සීන් එක. කොහොමද ගන්නෙ? කොහොමද බං ගන්නෙ? පොඩි වැඩක් තියෙනවා කරමු. මේ නිදි පෙති තියෙනවා අපේ ගෙදර. නිදි පෙති ටිකක් කලවම් කරලා රත්තිගේ තනේ ගාමුද? ගාමුකෝ බං. ගාමුකෝ. ඊ එතකොට ගොපලු කිරිබොද්දි ෂට් ඩවුන් ෂට් ඩවුන්. තාත්තත් මැජික් වගේ අලුත් වැඩක් පෙන්නුවා. බලන්න දකින දකින අයට පුදුම හිතෙනවා. ජනේ අම්මා අම්මට සිරි සිරිමල්. ඒ දැන් ආවේ බං. ඔව් මේ කණ්ණාඩිය ගෙනාවද? බඩු ගෙනාවා මේ කණ්ණාඩිය ගෙනාවා. මේ එහෙනම් යමන් හරක් ගන්න වරේ වරේ. තාත්තත් මැජික් වගේ අලුත් වැඩක් පෙන්නුවා. බලන්න දකින දකින අයට පුදුම හිතෙනවා. බය වෙන්න දෙයක් නෑ අපට සල්ලි ඕනි නෑ. ඒ මේ ගෙනාවත් හරි ටෙස්ට් කරේ නෑ. බලමුද? මොකද කියන්නේ? බලමු බලමු එහෙනම්. මැජික් සුරංගනා ලොවෙන් ගෙනා රන් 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 කෙපිට අපි අරන් යම් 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 ලෝකෙ වටේ. ඒ මේ අපේ සීයාගේ පරණ පුටාර් එක පොඩ්ඩක් අලුත් කරලා ගමුද කියන්නේ. ඕම් බලහන්කෝ එහෙනම්. කොහොමද මගේ වැඩ? මැජික් මෙහෙන් මැජික් සුරංගනා ලොවෙන් මට සිරි සිරි බං. මේ යමුද වටයක්. යම් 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 ලෝකෙ වටේ යම් රන් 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 කෙපිට අපි අරන්. ඒ කම්මැලි නේ බං. ඒ මේ අබයක්වත් කඩන්න යමන්ද? මොකටද යකෝ අබ කඩන්නේ? මේ රං කැවිට තියෙද්දි. මැජික් සුරංගනා.